පෞද්ගලික විශ්වවිද්‍යාල ගැටලුව මුල් කරගෙනමින් පන්ති වර්ජනය කරන වෛද්‍යපීඨ සිසුන්ට යලි අධ්‍යන කටයුතු ආරම්භ කරන්නයි උසස් අධ්‍යාපන අමාත්‍ය ලක්ෂ්මන් කිරියල්ල මහතා අද මහනුවරදී ඉල්ලීමක් කළා. මේ අතර අදත් වෛද්‍යපීඨ ශිෂ්‍ය ක්‍රියාකාරී කමිටුව මාධ්‍ය හමුවක් හැඳවා තිබුණා. නිවෙස්වල ඉන්න අම්මලා තාත්තලා බයවද්දලා තමයි දැන් මේ සටන යටපත් කළා තමයි මේ ප්‍රශ්නෙට විසඳුම් හොයන්න හදන්නේ ආණ්ඩුව. ඒ විතරක් නෙවෙයි. වෛද්‍යපීඨයේ නේවාසිකාගාරවලට ශිෂ්‍යයන්ට ඇතුල් වීම තහනම් කරලා තියෙන්නේ. දැන් ඇහුවට පස්සේ කියනවා නැවත අධ්‍යයන කටයුතු වලට සම්බන්ධ වෙනවා කියලා ලිඛිතව දැනුම් දුන්නොත් විතරක් නේවාසිකාගාරවලට ශිෂ්‍යයන්ට එන්න දෙනවා කියලා. මේ ළඟදී කොළඹ වෛද්‍යපීඨයේ ඡන්දයක් ගත්තා. 195ක් ඡන්දෙ තියලා කිව්වා අපිට පන්තිවලට යන්න ඕනේ කියලා. රුහුණු විශ්වවිද්‍යාලයකට ඡන්දයක්. ඒ ප්‍රතිපල ඉවරයි. ඉතින් මේ ළමයින්ව බය කරලා භීෂණ ඇති කරලා මම ළමයින්ට කියන්නේ ඔය බැමි කඩාගෙන පන්තිවලට එන්න. ඒ ආයතන විරුද්ධ චෝදනා මොනවද තියෙනවද? අපි ඒවා ලිහිල් කරලා ඒව සාකච්ඡා මාර්ගයෙන් අපි ඉදිරියට සූදානම්. අන්න එක විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙකුට අවුරුද්දකට ලක්ෂ 4ක් වියදම් කරනවා. අවුරුද්දකට අපේ සල්ලි මිලියන 10000ක් යනවා. මේ දරුවන්ට විදේශ රටවල් වල කියලා ඉගෙන ගන්න. වෛද්‍යවරු තමයි අපේ දරුවෝ පිටට අරගෙන බිස්නස් එක ලොකුවටම කරන්නේ. මහින්ද රාජපක්ෂ මැතිතුමා ජනාධිපති කාලේ එතුමාගේම සයිට් එකක පටන් ගන්න ඕන කියලා. ඒකාලේ විරුද්ධ දෙන්න දෙපටි. ඇයි විරුද්ධ වුණේ නැත්තේ? අද තියෙන මේ සයිටම් එකේ තියෙන විරුද්ධතාවය නේ මේක බලය ලබා ගැනීම සඳහා දේශපාලන හස්තයක්. මේ අතර පෞද්ගලික විශ්වවිද්‍යාලවලට එරෙහිව කොටුව දුම්රියපළ ඉදිරිපිට බස්ගේ 28 වනදා ආරම්භ වූ සත්‍යග්‍රහය අදත් ක්‍රියාත්මක වුණා. එය අසලට පැමිණි කාන්තාවක් සත්‍යග්‍රහයට සිය විරෝධය පළ කළේ මෙලෙසි. සයිටම් ගැටලුව සහ රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ ක්‍රියාකලාපය පිළිබඳව අදත් දේශපාලන වේදිකාවේ අදහස් පළ වුණා. සියලුම විශ්වවිද්‍යාල ලෝකෙ හැමතැනම තියෙන පුද්ගලික ආයතන, පුද්ගලික වෛද්‍ය විද්‍යාල ඒවා සියල්ලම තියෙන්නේ ප්‍රමිතියක් ඇතුව. මම කියන්නේ ලංකාවේ පුද්ගලික රෝහල්, පුද්ගලික වෛද්‍ය විද්‍යාල ඇති වෙනවා නම් ඒ සියල්ලම රජයේ ප්‍රමිතියකට අනුව විය යුතුයි කියන එක මගේ මතයයි. සහකාර වෛද්‍ය උරුමේ ලංකාවේ හිටපු සෙන්ට් පීටර්ස් රාජ්‍ය විශ්වවිද්‍යාලයෙන් රුසියාවේ ඒක ලෝකෙම පිළිගත් විශ්වවිද්‍යාලයක්. වෛද්‍ය උපාධිය අරගෙන ආපම එයාට ලියාපදිංචියට දුන්නේ ඔය දොස්තරුන්ගේ සංගමය. මේ මාළඹේ සයිතම් විශ්වවිද්‍යාලයට කියනවා මේකේ සායනික පුහුණුව මදි, මේක කොලිටි එක නෑ. කවුද වගේ කියන්නේ? ඒකට වගේ කියන්න ඕනන්නේ වෛද්‍ය සංගමයේ පාදෙනියලයි වෛද්‍ය සභාවේ කාළු පොන්සේකලයි. උසස් අධ්‍යාපන අමාත්‍යාංශයේ ගිහිල්ලා මේ පිළිබඳව පරීක්ෂා කරලා මේ සායනික අඩුපාඩුකම් තියෙනවා කියලා කිව්වම තමයි අපි යෝජනා කරේ පෞද්ගලික ආරෝග්‍ය ශාලාවක් හදන්න කියලා. දොස්තර නෙවිල් ප්‍රනාන්දු මහත්මයාට මගේ ආචාර්ය පිරිනමන කැමති එතුමා මගේ සියලු සබ්බ සෛර යට කරලා ආරෝග්‍ය ශාලාවක් හැදුවා. පෞද්ගලික වෛද්‍ය කඩේට විරුද්ධ වෙන අය එහෙනම් ඇයි මේ චැනල් කඩවලට විරුද්ධ වෙන්නේ? එනම් අපි ඕවර් ටයිම් කරනවා හවසට ඉස්පිරිතාලේ අපිට ඕවර් ටයිම් එකක් ගෙවන්න. ඉතින් අපිට ගෙවන්න පුළුවන්. එහෙම කියන්නේ නැත්තේ අපිට හම්බ කරගන්න ඕන තරම් ඉඳ තියපල්ලා තව දොස්තරවරු හදන්න ඉන්නේ පවුන වටේදී. ඒකනේ මේ කියන්නේ.